උන්වහන්සේ තාමත් වැදගත් යෝජනා රාශියක් මාධාරණ අමාත්‍යාංශය පිළිබඳව අදහස් ගන්නාවක් ඉදිරිපත් කරා විශේෂයෙන්ම විදුලි ක්ෂේත්‍රයේ තිබෙන ප්‍රශ්නය පිළිබඳව උන්වහන්සේ විශාල උනන්දුවක් දක්වන පරිසරයට අහිතකර ආකාරයේ විදුලි ව්‍යාපෘති ක්‍රියාත්මක කරන්නේ නැතුව පරිසර හිතකාමී විදුලි ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීම පිළිබඳව බොහෝ අදහස් උන්වහන්සේත් ඒ වගේම සියලුම දෙනා බොහොම කරුණු කාරණා රාශියක් ඉදිරිපත් කරා උන්වහන්සේලා ඉදිරිපත් කරන කාරණා පිළිබඳව ඉතාමත් සැලකිලිමත් වෙලා ඉදිරි කාලයේදී මේ විදුලි බල මණ්ඩලයේ ඒ වගේම සුනිත්‍ය බල අධිකාරී නිලධාරීන් සමග සාකච්ඡා කරලා පරිසර හිතකාමී විදුලි ව්‍යාපෘති ක්‍රියාත්මක කිරීම කෙරෙහි වැඩි අවධානයක් යොමු කරන්න අපි බලාපොරොත්තු වෙනවා.